රස්සාව අප්පිරියා කරන එකෙක් හැමතැනම ඉන්නවා. ඕනම ගෙදරකින් අහලා බලන්න පවුල් ජීවිතේ අප්පිරියා කරන කෙනෙක් කොහේ හරි ඉන්නවා. කොහෙද සැනසීම තියෙන්නේ? සැනසෙන්න කියලා ගත්ත හැම තැනම වෙනසීම. අර අච්චර අපූර්වට පින් දහම් වත් පිළිවෙත් පුරාගෙන ඉන්න අපේ නාථගමේ ආරණ්‍ය සේනාසනේ නායක හාමුදුරුවෝ හරි ඛේදවාචක වුණා නේද, ඩක්කුව කඩාගෙන වැටෙන. ඕකට කියමු බතක්. ඩක්කුවට පටවලා වැඩිලු. නඩත්තුවක් නෑලු. ඒ මොකටද ඇඟිල්ල දික් කරන්නේ නැත්තේ? මොකටද බනින්නේ නැත්තේ කියව බලන්න. හැම එකටම බයිනවා අපිට. ඔය සමහර පැතිවල ඉන්නවනේ අර ගිහුවාම හාමුදුරුවෝ ළඟින් ඉඳලා එහෙයි එහෙයි කියන පිරිසක් ඉන්නවා. ගමක මිනිස්සෙක්.